Hi guys! Welcome back to my YouTube channel! මේ අවුරුද්ද සමයකට යුරෝපයේ අපි ගිහපු පළවෙනිම රෝඩ් ට්‍රිප් එකේ අන්තිම දවස් දෙක තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. ඉතින් මේ වෙනකොට අපේ රෝඩ් ට්‍රිප් එකේ මේන් ඩෙස්ටිනේෂන් එක වුණු ඔස්ට්‍රියාවල බ්ලොග්ස් දෙකක් මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා. මගේ කලින් වීඩියෝස් දෙක බැලුවා නම් ඔයාලා දන්නවා ඇති අපි මේ රෝඩ් ට්‍රිප් එක පටන් ගත්තේ ඩෙන්මාර්ක් වල ඉඳලා. ඕස්ට්‍රියාවල ඉඳලා ආයෙත් ඩෙන්මාර්ක් වලට යන්න අපි සිලෙක්ට් කරගත්ත රූට් එකේ අපිට දවස් දෙකක් ගියා. ඉතින් මේ දවස් දෙකෙන් පළවෙනිම දවසේ අපි මේ යන්නේ ඕස්ට්‍රියාවේ තියෙන ලස්සන සිටි එකක් බලන්න. මේ තමයි ඉන්ස්බ්‍රූක්. ඔස්ට්‍රියාවේ ටිරෝල් කියන රීජන් එකේ කැපිටල් එක තමයි ඉන්ස්බ්‍රූක් කියන්නේ. මේ සිටි එකේ තියෙන ලස්සන මවුන්ටන් විව්ස් නිසාම මේ සිටි එක ෆේමස් ටුවරිස්ට් ඩෙස්ටිනේෂන් එකක් විදිහට හඳුන්වනවා. මේ සිටි එකට වින්ටර් එකේ විසිට් කරනවා නම් හොඳ ස්කීින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි සමර් එකේ විසිට් කරොත් හොඳ හයිකින් එක්ස්පීරියන්ස් එකක් එහෙමත් නැත්නම් ක්ලයිම්බින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. හරි, දැන් මේ යන්නේ ටොප් ඔෆ් ඉන්ස්බ්‍රූක්. එහෙම කිව්වම ඔයාලට හිතෙන්නේ ඉන්ස්බ්‍රූක් වල තියෙන උසම තැන කියලා නේද? නෑ, එහෙම නෙමෙයි. මේ ඇවිල්ලා සිටි එකේ ග්‍රවුන්ඩ් ලෙවල් එකේ ඉඳලා ඇක්සස් කරන්න පුළුවන් උපරිම උසකින් තියෙන තැන. ඉතින් මේ මවුන්ටන් රේන්ජ් එකට කියන්නේ නෝට් කෙටර් මවුන්ටන් රේන්ජ් කියලා. මේ විදිහට උඩටම ගියාම වටේට තියෙන ඇල්ප්ස් එක්ක ලස්සන පැනොරමික් වීව් එකක් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ග්‍රවුන්ඩ් ලෙවල් එකේ ඉඳලා මීටර් 2300ක උසකින් තියෙන මේ ලස්සන view point එකට යන්න ඔයාලට ෆනිකියුලර් රේල්වේස් හරි කේබල් කාර්ස් හරි ඇක්සස් කරන්න පුළුවන්. මේ මවුන්ටන් එකේ උඩට ගියාම ලස්සන ඔබ්සර්වේෂන් ප්ලැට්ෆෝම්ස් කීපයක්ම තියෙනවා. එක පැත්තකින් ඉන්ස්බ්‍රූක් සිටි එක පහළින් පේනවා. තවත් පැත්තකින් ලස්සන නේචර් පාක් එකක් බලන්න පුළුවන්. ඉතින් මම කලින් කියපු විදියට වින්ටර් එකේ ට්‍රැවල් කරන කෙනෙක්ට නම් මෙතන අවුට්ඩෝර් ඇක්ටිවිටීස් හුඟක් තියෙනවා. ස්කීන් කරන්න පුළුවන්, ස්නෝබෝඩින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි සමර් එකේ ආවොත් හයික් කරන්න වගේම මවුන්ටන් බයිකින්, පැරාග්ලයිඩින් කරන්නත් පුළුවන්. ඉතින් මේ දවස එච්චර චිල් දවසක් නන් නෙවෙයි. උදේ ඉඳන් වැස්ස. ඒ වගේම හරිම ග්ලූමි වෙදර් එකක් තමයි තිබුණේ. අපිට ඉන්ස්බ්‍රූක් වල විසිට් කරන්න පුළුවන් වුණේ ටොප් ඔෆ් ඉන්ස්බ්‍රූක් විතරයි. මම මුලින්ම කිව්වනේ මේක රෝඩ් ට්‍රිප් එකක් කියලා. ඉතින් අපි එක රූට් එකක් ෆලෝ කරගෙනනේ යන්නේ. එතකොට එක සිටි එකක හුඟක් තැන්වලට විසිට් කරන්න අමාරුයි. මොකද ලොකු ඩ්‍රයිව් එකකට ටයිම් මැනේජ් කරගන්න ඕන නිසා. කොහොම හරි ඉන්ස්බ්‍රූක් වලින් අපි ඇවිල්ලා දැන් මේ යන්නේ ජර්මනියේ තියෙන ලස්සන කාසල් එකක් බලන්න.
අපි බලන්න යන කාසල් එක. ඔන්න අපි කාසල් එක ළඟට ආවා. මේ තියෙන්නේ නොයිස්ට්වාන්ස්ටයින් කාසල් එක. ජර්මනියේ තියෙන මෝස්ට් අයිකනික් කාසල් එකක් විදිහට මේක හඳුන්වනවා. ඒ වගේම තමයි මේ කාසල් එකට ෆෙයරිටේල් කාසල් කියලා කියනවා. ඒකට හේතුව තමයි අපි කවුරුත් දන්න ඩිස්නීස් ස්ලීපින් බියුටි කාසල් එක ඩිසයින් කරන්න ඉන්ස්පිරේෂන් එක වෙලා තියෙන්නේ මේ කාසල් එක. අපි මේ ඇවිතගෙන කන්ද ටිකක් උඩහරියට යන්නේ කාසල් එක ලස්සනටම පේන විය් පොයින්ට්ස් කීපයක් බලාගෙන. ඒ වගේම කියන්න ඕන ඔයාලා මේ කාසල් එක ගැන ඉන්ටර්නෙට් එකේ සර්ච් කරොත් ඔයාලට බලාගන්න පුළුවන් යුරෝපයේ එක සීසන්ස් වල මේ කාසල් එකේ කැප්චර් කරපු එකිනෙකට වෙනස් හරිම ලස්සන ඉමේජස්. මෙහෙම ඇවිදගෙන යද්දී අපි දැක්කා ඈතින් තියෙන තවත් කාසල් එකක්. ඉක්මනට ඇවිදගෙන ඔන්න අපි ආව කාසල් එකේ පළවෙනි විව් පොයින්ට් එක ළඟට. මේ බ්‍රිජ් එකට කියන්නේ මේරීස් බ්‍රිජ් කියලා. මෙතන ඉඳන් බැලුවම කාසල් එක පේන විදිහ තමයි මේ. බලන්නකෝ බ්‍රිජ් එකට පහලින් ලස්සන වෝටර්ෆෝල් එකකුත් තියෙනවා. මේ බ්‍රිජ් එකේ ඉඳලා බලන කෙනෙක්ට එක පැත්තකින් තියෙන මේ වෝටර්ෆෝල් එකයි අනිත් පැත්තෙන් පේන කාසල් එකයි නිසා හරිම එක්සෙප්ෂනල් වීවිං එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ සෙකන්ඩ් විව් පොයින්ට් එක. කන්ද ටිකක් උඩට ගියාම මෙන්න මේ විදිහට තමයි කාසල් එක පේන්නේ. කාසල් එක බලලා එන ගමන්. ඉතින් මේ විදිහට අපේ රෝඩ් ට්‍රිප් එකේ අන්තිම දවස් දෙකෙන් පළවෙනි දවස අපි ඉවර කරා. ඔන්න එහෙනම් අපේ ට්‍රිප් එකේ අන්තිම දවස හයික් එකකින්ම පටන් ගත්තා. එහෙම කිව්වට ඉතින් මේක පොඩි හයික් එකක්. මේ අපි යන්නේ තවත් ලස්සන කාසල් එකක් බලන්න. හැබැයි අපි යනකොට මොකක් හෝ හේතුවක් නිසා කාසල් එක ටෙම්පරරි ක්ලෝස් කරලා තමයි තිබුණේ. ඉතින් අපිට ඈතින් ඉඳන් තමයි කාසල් එක බලන්න උනේ. මේ කාසල් එකේ නම මොරියන්බෝක් කාසල්. 1800 ගණන්වල ජර්මනියේ හිටපු රජ කෙනෙක් එයාගේ වයිෆ්ට ගිෆ්ට් එකක් විදිහට දෙන්න තමයි මේ කාසල් එක හදලා තියෙන්නේ.
පාසල් එක බලලා අපි ආයත් අපේ ගමන කන්ටිනියු කරා. මෙතන ඉඳලා ඩෙන්මාර්ක් වල අපි ඉන්න සිටියකට ලොකු ඩ්‍රයිව් එකක් තියෙන නිසා අතරමඟ කොතනකවත් අපි නැවැත්තුවේ නැහැ. අපේ රෝඩ් ට්‍රිප් එකේ මේන් ඩෙස්ටිනේෂන් එක ඔස්ට්‍රියා වුණාට එහෙට එන්න කලින් යුරෝපයේ තවත් රටක් අපි ක්‍රොස් කරා. මගේ ඊළඟ බ්ලොග් එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතාගෙන ඉන්නේ ඒ ගැන විස්තර. එහෙනම් අලුත් බ්ලොග් එකකින් ආයෙත් හම්බෙමු. Thanks for watching. Bye bye.